Hi guys, ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ Kuwinda YouTube channel එකේ තාත්තව වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයාලට අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පළවෙනිටම subscribe බටනවා subscribe කරන්න. ඉතින් අද වීඩියෝ එකෙන් ගෑල් දෙන්නේ මම ඔයාලට කලින් play කරලා පෙන්නන වගේ videos ලේසියෙන්ම ඔයාගේ phone එකෙන් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඒ විදිහට videos හදාගෙන ඔයාලට ඔයාගේ photo එකක් හරි මොකක් හරි photo එකක් දාලා ඒ music එක play වෙද්දී ඒක ලස්සනට ඒ music එකට අනුව beat එක ගන්න හදාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් WhatsApp status, Facebook story, Instagram story වගේ වලට ඔයාලගේ share කරන්න. ඉතින් එහෙනම් අපි යන් අද අපේ වීඩියෝ එකට let's do it. ඉතින් ඉස්සෙල්ලාට මේකට app දෙකක් ඕන වෙනවා. ඉතින් ඒක නිසා ඔයාගේ phone එකේ Play Store app එක මෙතන open කරගන්න. ඊට පස්සේ ඔයා මං කියේ මෙන්න මේ app දෙක install කරගන්න ඕනේ. ඉතින් ඉස්සෙල්ලාම Play Store app එක open කරලා මේ search bar එකේ මෙතන search කරගන්න PixArt කියලා. PixArt. ඊට පස්සේ මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන් PixArt කියලා search කරාට පස්සේ මෙන්න මේ icon එකත් එක තියෙන PixArt photo කියන app එක install කරගන්න ඕනේ. ඉතින් මම දැන් මේ app එක install කරලා තියෙන්නේ. ඊට පස්සේ තව app එකක් ඕන වෙනවා මෙන්න මේ app එක vido කියලා app එක. vido කියලා search කරගන්න. ඊට පස්සේ උඩින් මෙන්න මේ app එක මෙන්න මේ icon එකත් එක්ක තියෙන මේ video app එකත් ඔයාලා install කරගන්න ඕනේ. ඉතින් මෙතනදී මේ app දෙකම ඔයාලට අවශ්‍ය වෙන්නේ ඔයාගේ අවශ්‍යතාවය අනුව. එහෙම නැත්නම් ඔයාලා පුළුවන් එකම app එකකින් උනත් මේ video එක හදාගන්න. ඉතින් ඔය ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ app දෙක install කරගෙන ඊට පස්සේ PixArt app එක open කරගන්න. ඉතින් මෙතනදී මේ PixArt app එක ඔයා පළවෙනි පාර open කරද්දී ඔයාලට එනවා මෙතන Google එක හරි Play Store එක හරි sign in වෙන්න කියලා. එක්ක ඔයා Google account එකෙන් හරි එහෙම නැත්නම් ඔයාගේ Facebook account එකෙන් app එකට sign in වෙන්න ඕනේ. ඉතින් මම තාමත් මේනකොට මේ app එක මම පාවිච්චි කරනවා දැන් ගොඩක් කල් වෙනවා. ඒ වුණාට මම තාම මේකට sign in වෙලා නැහැ කිසිම ක්‍රමයකින්. ඉතින් ඔයාලට කැමති නම් එඩියට කරන්න පුළුවන්. එහෙම sign in වෙන්නේ නැත්නම් ඔයාලා කරන්න තියෙන්නේ මේ app එක open කරනකොට ඔයාගේ phone එකේ internet connection එක off කරන්න. off කරලා මේ විදිහට PixArt app එක open කරගන්න. ඊට පස්සේ ඔන්නෝම open වෙනකන් ඉන්න PixArt කියලා ඇවිල්ලා. ඊට මේක open වුණාට පස්සේ ආයි ඔයාගේ data connection එක මේ විදිහට on කරගන්න ඕනේ. මේ විදිහට on කරලා ඊට පස්සේ ඔයාලා පල්ලෙහා දෙන මේ වගේ add mark එකක්. මෙන්න මේ වගේ add mark එකක්. මෙන්න මේ add mark එක touch කරගන්න. ඊට පස්සේ ඔන්න ඔයාගේ start editing කියලා එකක් එනවා. ඊට පස්සේ ඔන්න ඒක load වෙනවා. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ phone එකේ තියෙන gallery එකම පෙන්නනවා. ඊට පස්සේ ඔයා ගන්න මෙතනදී all photos කියන එකට යන්න මේ විදිහට. මෙතනදී ඔයාලට පුළුවන් එක්ක ඔයාගේ photo එකක් එහෙම නැත්නම් ඔයාගේ යාළුවෙකුගේ photo එකක් ඉතින් ඔයාලට කැමති photo එකක් use කරන්න පුළුවන්. මෙතනදී ඔයා photo එක use කරද්දී high quality phone එකක් use කරන්න. හැලප මං කියුවේ අර ඇට් මාක් එක ටච් කරලා ඔයාලා මෙතනට එන්න. ඊට පස්සේ ඔයා මෙතනට ආවට පස්සේ ඔයාලට පුළුවන් all photos වලට එන්න. ඉතින් ඔයා ඇට් මාක් එක ටච් කරාට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ ටයකට. මෙන්න මෙතන තමයි එන්නේ ඇට් මාක් එක ටච් කරාට පස්සේ start editing එකට එන්න. ඊට පස්සේ මෙතන ඔයා gallery එක පෙන්නනවා. ඊට පස්සේ ඔයා ගන්න මේ all photos කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම ඔයාගේ phone එකේ තියෙන gallery එකේ තියෙන ඔක්කොම photo පෙන්නනවා. ඉතින් මෙතනදී මම අර කලින් කිව්වා වගේ මම මෙතනදී use card supreme photo එකක් use කරන්න. ඒ කියන්නේ හොඳ quality එකේ photo එකක් use කරන්න ඕනේ. ඔයා මේ වීඩියෝ එක දාන ෆොටෝ එක හොඳ quality ෆොටෝ එකක් වෙන්න ඕනේ. එක්ක ඔයාලට පුළුවන් ඔයාගේ ෆොටෝ එකක් එහෙම නැත්නම් ඔයාගේ යාළුවෙකුගේ ෆොටෝ එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට මේ වෙනකොට Google එකෙන් අපිට ඕනම ෆොටෝ එකක් ගන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් ඔයා Google එකේ ගිහලා ඔයාලට පුළුවන් search කරන්න car photo කියලා. ඊට පස්සේ result එකෙන් ඔයාලට පුළුවන් images tab එකට යන්න. image tab එකට ගිහිල්ලා ඔයාලට කැමති ෆොටෝ එක මෙතන scroll කරලා තෝරගන්න. තෝරගෙන ඒ කියන්නේ මේ ඊට පස්සේ මෙතන ඔයා scroll කරද්දී search result එක මෙන්න මෙයාගේ එනවනේ. මෙතන ඔයාලට කැමති ෆොටෝ එක මේක න මේක උඩ එහෙම ටච් කරලා පස්සේ මෙතන ලොකු ස්ක්‍රීන් එකේ මේ half screen එකේ එන්නේ. එතන ටච් කරගන්න. ඊට පස්සේ එතන උඩ ඒ half screen ආව ෆොටෝ එක උඩ මෙහෙම right click කරන්න. right click කරන් ගමන් එහෙම ටච් එකක් දෙන්න මේ දකුණට පැත්තේ. එතකොට ඊට පස්සේ එනවා ඔයා download කියලා. ඒ download කියන ටච් කරලා ඔයාලට පුළුවන් ෆොටෝ එක ලේසියෙන්ම download කරගන්න. ඉතින් මම එහෙම කිව්වේ මොකද ඔයා මේ Google එකේ තියෙන ෆොටෝ එක screenshot ගහුවොත් ඒක සාර්ථක නැහැ. ඒක නිසා ඔයා අනිවාර්යයෙන්ම ෆොටෝ එක download කරගන්න. මම දැන් මෙතනදී select කරගන්න මගේ album එකේ තියෙන ෆොටෝ එකක්. ඉතින් ඔය album එකේ තියෙන ෆොටෝ එකක් හොයනවා ඔයාලට පුළුවන් මෙතන recent එකට ගිහිල්ලා මේක ටච් කරලා මේ විදිහට ඔයාගේ albums ටික පෙන්නන මම මේ කියන එකේ තියෙන මෙන්න මේ ෆොටෝ එකට මම use කරන්න යන්නේ. ඉතින් ඔයාලට ඒ විදිහට ඔයාලට ඕන ෆොටෝ එකට ටච් කරගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ එනවා බලා ගන්න පුළුවන්.
මේ වගේ ආවට පස්සේ ඔයා කරන්න ඕනේ මේ Plzz ටැප් එකෙන් ගන්න ඔයාලම ටෙක්ස්ට් එකක් ෆොටෝ එකක් දාගන්න. ඒ කියන්නේ ඔයාලට ඕන අකුරු මොන හරි ගහන්න ඕන ෆොටෝ එක උඩ ඒව ගහගන්න එක. යූස් කරලා ගන්න ඔයාගේ ෆොටෝ එකට මොකක් හරි අකුරු දාගන්න ඕන. එහෙම නැත්නම් ටෙක්ස්ට් එකක් දාගන්න ඕන නම් ඒ ටෙක්ස්ට් එක දාගන්න එක. ඉතින් ඔයා ඉස්සෙල්ලා ගන්න ඕනේ මෙතනදී ඔයාලට පුළුවන් මේ විදිහට මෙතන ස්ක්‍රෝල් කරන්න. ඊට පස්සේ ඔයාලට ටෙක්ස්ට් කියලා ඇඩ් තියෙනවා. T අකුරක් තියෙනන්නේ ඒක ටච් කරගන්න. ඒක ටච් කරලා පස්සේ මෙන්න මේ වගේ එනවා. මෙතනදී ඔයාලා ගහන්න ඕන අකුරු ටික ගහගන්න. එහෙම නැත්නම් ටෙක්ස්ට් එක ගහගන්න. ඉතින් මම දැන් මේ මගේ ටෙක්ස්ට් එක ගහ ගන්නවා. ඊට පස්සේ මෙතන හරියක් තියෙන මෙන්න මේ හරියට ටච් කරගන්න. ඊට පස්සේ ඔන්න ඔහම එනවා. ඉතින් ඔයාලා පුළුවන් මේ ලොක් කරගන්නත් පුළුවන් කැමති නම්. ඊට පස්සේ අපිලා මේ ප්‍රොම්ප්ට් දාන්න තියෙන මෙතන. ඔයාලට කැමති ප්‍රොම්ප්ට් එකක් මේක දාගන්න පුළුවන් මේ විදිහට. ඔන්න ඔහම ඔයාලට ප්‍රොම්ප්ට් ගානාවක් තියෙනවා. ඉතින් ඔයාලා බල ඔයාලට කැමති ෆොන්ට් එකක් දාගන්න පුළුවන්. මම දැන් මෙන්න මේ ප්‍රොම්ප්ට් එකට මේක දාගන්න යන්නේ. ඊට පස්සේ ඔයාලා බලන්න මෙතන තියෙන වාට කලර් කියලා එකක් තියෙනවා. ඔයාලා අකුරු වල පාට වෙනස් කරන්න ඕන නම් රතු පාට ඔයාලට කැමති පාට වල තියෙනවා මේ පාට වල ටච් කරලා ඔයාලා පුළුවන් කැමති පාටක් දාගන්න. ඉතින් මම දාගන්නේ සුදු පාට. ඊට පස්සේ ඔයාලා මේ ස්ටොක් කියලා දින් එන්න මේ ස්ටොක් කියන ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා පුළුවන් මේකෙන් ඔයාගේ අවුල්ලා ඉන්නේ මොන පාටද එන්න ඕන කියලා. රතු පාට අවුල්ලා ඉන්නේ නැක්කොත් නම් රතු පාට දාගන්න පුළුවන්. ඉතින් මම මෙතන දැන් දාගන්නේ කළු පාට. ඊට පස්සේ ඔයාලා මේකෙන් කොච්චර amount එකක් එන්න ඕන කියලා සෙට් කරගන්න. ඉතින් මම දැන් මෙන්න මේ ගාන විතර දාගන්නවා. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතනදී opacity කියලා එකක් තියෙනවා. මෙන්න මේකෙන් ඔයාලා පුළුවන් මේ ටෙක්ස්ට් එක කොච්චර පේන්න ඕනද කියලා. ඔයාලා පේන්නේ දැන් මේ බිඳුවෙම පේන්නේ නැහැ. 100 දැම්මම හොඳට පේනවා. ඉතින් මේ වීඩියෝ එකක් හංලා අනේ වෝටර්මාර්ක් එකක් යන්න මෙන්න මේ විදිහට දාගන්න. ඊට පස්සේ ඔයාලා කැමති නම් පුළුවන් shadows වෙනස් කරගන්න ඒවම කරගන්න පුළුවන්. ඉතින් blur ගන්න පුළුවන්, opacity අඩු වැඩි ගන්න පුළුවන්. ඉතින් මම ඒව කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා පුළුවන් මේක වඩවන ටැන්ට් එක කියන්නේ මෙතනට ඕන නම් ඔයාලා මෙතනට දාගන්න, මෙතනට ඕන නම් මෙතනට වාට ඔය size එක හදලා මේ විදිහට දාගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙන්න මේ size එක හදලා මෙන්න මෙතනින් මේ විදිහට දාගන්නවා. ඔන්න ඔය විදිහට මම දාගන්නවා. ඊට පස්සේ දාලා ඉවර වුණාට පස්සේ ඔක්කොම වැඩ ඒ කියන්නේ ගාන ටැන්ට් එක දාගත්තට පස්සේ මෙන්න මේ හරි මාක් එක ටච් කරගන්න. මෙන්න මේම හරි එක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතනදී ටිකක් ක්‍රොප් මේ ටූල්ස් වලට ගිහිල්ලා මේ ක්‍රොප් එකට යන්න. ක්‍රොප් එකේ මේ ස්ක්වයර් කියන එක දෙන්න. ස්ක්වයර් කියන එක දීලා මෙන්න මේ විදිහට ෆොටෝ එක ගන්න එඩිට් කරගන්න පුළුවන්. ඔයාලට කැමති නම් මේවා හදාගන්න පුළුවන්. මේ මෙහෙම වුණා මෙහෙම වුණා මෙහෙම මෙන්න එහෙම ඔයාලට කැමති ගාන්න දාගන්න පුළුවන්. ඉතින් මම දැන් ඒක වෙනස් කරගන්න යන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ වගේ ඩවුන්ලෝඩ් බටන් එකක්. අන්න ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා පුළුවන් save to your photo gallery. ඊට පස්සේ ඔයාලා පුළුවන් මේක වගේ ෆෝන් එකේ gallery එකට save කරගන්න. ඊට පස්සේ ඔයා ගන්න Plzz ටැප් එක close කරගන්න. ඊට පස්සේ ඔයා අර ඩවුන්ලෝඩ් කරගත්තු වීඩියෝ ඇප් එක මෙන්න මේ වීඩියෝ ඇප් එක උඩ ටච් කරලා වීඩියෝ ඇප් එක මේ විදිහට ඕපන් කරගන්න. ඉතින් මේ වීඩියෝ ඇප් එක ඕපන් වෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් ඔයාලා උඩ තියෙනවා India spectrum love sad ඔයගේ සෙට් එකක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලා කරන් තියෙන්නේ මේ spectrum කියන එක ටච් කරගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මගේ add app play එක close කරන්න. ඊට පස්සේ ඔයාලා මේ template තියෙනවා. මේ තියෙන අපි හදන්න ඕන template. ඔයාලා කැමති template ඔයාලා මෙතන scroll කරලා බලන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් තව මේ love එකට යන්න. love එකට එක template තියෙනවා. මේ sad එකට යන්න පුළුවන්. ඒවල ඔයාලට පුළුවන් මේ ඔක්කොම try කරලා බලන්න. ඔයාලට මේ සෑහෙන තොගයක් තියෙනවා templates. ඉතින් මම දැන් මේ spectrum කියන එකට යනවා. spectrum කියන එක ගිහිල්ලා මම දැන් use කරන්නේ මෙන්න මේක. ඉතින් මේක ඔයාලට දැන් සින්දුවක් එක්ක play කරනවා. ඉතින් මම දැන් සින්දුව හැන්න දාන්නේ නැහැ. ඉතින් image එක පේන්නේ නැති ඇති. ඉතින් මම මේ copyright scene තියන්න YouTube එකේ සින්දුවක් play කරලා පෙන්නන්නේ නැහැ ඔයාලට. ඊට පස්සේ ඔයාලා මේ පල්ලෙහාට යනවා create කියලා එකක් දාන්න පාට. අන්න ඒක උඩ touch කරගන්න. ඔයාලට කැමති template එකක් select කරලා අන්න ඒක උඩ touch කරගන්න. ඊට පස්සේ ඉඳලා අපි Plzz edit කරගත්තු photo එක. මේ තියෙන්නේ. අන්න ඒක උඩ touch කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ නා crop කරන්න යනවා. ඉතින් මේක ඔයාලා පුළුවන් මේ photo එක size එක ඔන්නෝම හදා ගන්න පුළුවන්. ඔයාලා rotate කරගන්න පුළුවන් ඕන නම්. ඉතින් ඔයාලා පුළුවන් මේ size එක හදා ගන්න මේකේ. මම දැන් මෙන්න මේක දෙනවා මේ ගන්නට. ඉතින් ඔන්නෝම ඔයාලා පුළුවන් edit කරගන්න වගේ photo එක. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙන්න හරිය දෙන්න. ඊට පස්සේ ඔන්න හරියට touch කරගන්න. ඊට පස්සේ එනවා ඔයාගේ මේ preview එක පෙන්නනවා. ඊට පස්සේ ඔයාලා මෙතන පල්ලෙහාවක් තියෙනවා change music කියලා ඩම් පාට icon එකක්. change music කියලා. අන්න ඒක උඩ touch කරගන්න. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් කැමති music එකක්. දැන් ඔයාලා වෙන ඇති ඔයාගේ phone එකේ තියෙන ඔක්කොම audios පෙන්නනවා. ඉතින් ඔයාලා download කරගන්න නම් ඔයාලට පුළුවන් මේ download වලින් ඔයා music එක add කරගන්න. ඉතින් මම දැන් මෙන්න මේ music එක add කරගන්නවා.
ඊට පස්සේ පුළුවන් මේක ප්ලේ කරලා බලන්න ප්‍රීවියු එකකින් දැන් මම සවුන්ඩ් දාන්න යන්නේ නැහැ කොපිරයිට් තියෙන හන්දා ඊට පස්සේ පුළුවන් ඒ කියන්නේ දැන් සමහර සින්දු කියන පටන් ගන්නදී අර ටෝන් එකක් යන කියන්නේ බේස් ගිටාර වගේ සද්ද එනේවා තියන්නේ ඉතින් ඒ ටික ඔයාලට ඕනේ නැත්නම් ඔයාලට පුළුවන් සින්දුව කොතනින්ද පටන් ගන්න ඕනේ ඊට පස්සේ මේ සින්දුව ආයේ කොතනින්ද ඉවර වෙන්න ඕනේ ඒ ටික මෙතන සෙට් කරගන්න පුළුවන් මෙතන සින්දුව කොතනින්ද පටන් ගන්න කියලා සින්දුව කොතනින්ද ඉවර වෙන්නේ කියලා ඊට පස්සේ එහෙම ඔයාලට කැමති සින්දුව සෙට් කරගන්න සිලෙක්ට් කරලා මෙතන පල්ලේ තියෙන ඩම් පාට අයිකන් එක සිලෙක්ට් කියලා අන්න ඒක ටච් කරගන්න ඊට පස්සේ ඔයාලට මෙතන පල්ලෙන් වඩා මියුසික් කියලා ප්ලේ වෙනවා ඉතින් ඔයාලා වෙන මියුසික් එකක් දාගන්න ඕන නම් මෙතන තියෙනවා බලන්න එහා පැත්තේ රීසෙට් මියුසික් කියලා අන්නේ රීසෙට් මියුසික් කියන ටච් කරගන්න ඊට පස්සේ ඔයාලට පුළුවන් ආයි චේන්ජ් මියුසික් කියනවා ඊට පස්සේ ඔයාලට පුළුවන් ආයි අර විදිහටම ගිහිල්ලා ඔයාලට මියුසික් එක වෙනස් කරගන්න ඕන නම් වෙන මියුසික් එකක් ඇඩ් කරගන්න ඉතින් මම දැන් මේ මියුසික් එක ඇඩ් කරගන්නවා මේ විදිහට ඊට පස්සේ බලන්න උඩ තියෙනවා එක්ස්පෝර්ට් කියලා එකක් ඩම් පාට එක්ස්පෝර්ට් කියලා ඇඩ් කරලා අන්නේ එක්ස්පෝර්ට් කියන එක ටච් කරගන්න ඊට පස්සේ ඔයාලට චෝස් එක්ස්පෝර්ට් ක්වොලිටි කියලා මෙතන ඔයාලට පුළුවන් normal quality පුළුවන් එහෙම නැත්නම් HD quality පුළුවන් මම දැන් HD quality දාගන්න ඊට පස්සේ okay දෙන්න ඊට පස්සේ මෙන්න ඔයාලා එක්ස්පෝර්ට් කරන බලා ගන්න පුළුවන් ලෝඩ් වෙලා වීඩියෝ ඉවරයි කියලා දැම්ම යන්නේවා දැන් තමයි ඔයාලට වර්ණ බඩේ කියරෙන්න යන්නේ ඉතින් ඔයාලට පුළුවන් මෙන්න එක්ස්පෝර්ට් කරලා මෙන්න මේ වගේ තමයි එන්නේ ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් මේ ඩිරෙක්ට්ලි ඕන WhatsApp Facebook Instagram TikTok share කරන්න එහෙම නැත්නම් මේක දැන් තමයි ඔයාලා ගෑලරි එකට සේව් වෙලා තියෙන්නේ ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ app එක ඔයාලට පුළුවන් ක්ලෝස් කරගන්න ක්ලෝස් කරලා ඔයා ගෑලරි එකට යන්න ෆොටෝ ටිකට යන්න ඊට පස්සේ බලන්න පුළුවන් මෙතන ගෑලරි එකේ මෙන්න මේ විදිහට තියෙනවා දැන් හඩුපු එක දැන් ඔයා මේක ප්ලේ කරන්න පුළුවන් ප්ලේ කරාම ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේකේ මේ විදිහට වෝටර්මාර්ක් එකක් කරනවා විඩෝ කියලා මෙන්න මේ විඩෝ කියලා වෝටර්මාර්ක් එකක් කරනවා ඉතින් මේක ඇවිල්ලා විඩෝ වෝටර්මාර්ක් මේක තමයි app එකේ වෝටර්මාර්ක් එක ඉතින් මේක මම අයින් කරන්න බැලුවා ඒවට අයින් කරන්න බෑ ඒවට වටින් ඔයාලට මේ වගේ දෙයක් ගන්න පුළුවන් මේක ප්ලේ වෙන ටයිම් එකේ ඔයා උදාහරණයක් වශයෙන් ඔයා Facebook එක ඇඩ්මින් කෙනෙක් නෑ ඕනෙට වගේ නම ගහලා බැනර් එකක් හදලා Facebook අයිකන් එක හරි මෙතන උඩින් තියලා මේව වහන්න පුළුවන් වීඩියෝ එක මෙතන උඩිනුයි මෙතන කොන උඩිනුයි ඔයාලට තියන්න පුළුවන් Facebook අයිකන් එක ඊට පස්සේ ඔයාලට පුළුවන් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ආ වීඩියෝ ක්‍රොපින් ඇප් එකක් අරන් මෙතනිනුයි ක්‍රොප් කරගන්න මෙතනිනුයි වීඩියෝ ක්‍රොප් කරගන්න පුළුවන් ඉතින් ඔයාලට පුළුවන් මේ ක්‍රම දෙකම යූස් කරලා මේ වෝටර්මාර්ක් එක අයින් කරගන්න එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලට මේ වෝටර්මාර්ක් එක අවුලක් නැත්නම් මෙහෙමම ෂෙයා ගන්න පුළුවන් ඉතින් අද වීඩියෝ අවසන් ඉතින් ඔයා අනිවාර්යයෙන්ම දෙයක් යමක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා මට support එකක් දෙන්න ඊළඟට ඉතින් ඔයාගේ වීඩියෝ එක අනිත් අයන්ටත් වීඩියෝ එක ෂෙයා කරන්න වීඩියෝ එක like කරන්න ඉතින් අනිවාර්යයෙන්ම ඔයා මේක හදාගත්තා වගේ අදහස් අනිවාර්යයෙන් පල්ලෙහා comment section එකේ comment කරන්න ඊළඟට ඉතින් මේක හදාගන්න මොකක් හරි ප්‍රශ්නයක් හරි මොකක් හරි අවුලක් ආවොත් මම description එකේ මගේ Instagram එකේ Facebook එකේ links තියෙනවා ඒවෙන් ගිහලා මම follow කරලා මට ඒවෙන් direct message එකක් දාන්න ඊට මම ඔයාලට reply කරනවා අනිවාර්යයෙන්ම ඉතින් එහෙනම් අපිට අලුත් වීඩියෝ එකෙන් හම්බෙමු එහෙනම් හැමෝටම ජය වේවා